සුබ දවසක් වේවා සියලු දෙනාටම. අපි අද ගෙනාවා ඔයගලන්ට පෙන්වන්න මේ දවස්වල වෙළඳපොලේ ගොඩක් ඔයගොල්ලෝ දැකලා ඇති T9 කියන මැෂින් එක. ඉතින් අපි අද හොඳ තත්ත්වයේ ට්‍රිමර් දෙකක් ඔයගලන්ට පෙන්වන්න ගෙනාවා. ඔබ වෙළඳපොලේ සමහර වෙලාවට මේක දැකලත් නැතුව ඇති. Geemy brand එකෙන් එන ට්‍රිමර් දෙකක්. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ මේ Salon item වල ප්‍රමුඛ පෙළේ නාමයක් තමයි Geemy කියන්නේ. ඒ අතරින් මේ T9 මැෂින් දෙක අනර්ග නිමාවක් ඔයගලන්ට පේනවා. බලන්න මේ ට්‍රිමර් එකේ සයිස් එක හරිම පොඩි. නමුත් මේක හොඳ බරක් තියෙනවා. මෝටරේ ගාඩ් එකක් තියෙනවා. බලන්න පේනවා හොඳ ඉතාමත් හොඳ නිමාවක් තියෙන හොඳ මෙටල් ට්‍රිමර් එකක්. ඉතින් වෙළඳපොලේ තියෙන විවිධ වර්ගයේ දේවල් නමුත් හොඳ ක්වොලිටි එකේ ට්‍රිමර් එකක් වෙන සැලුන් එකේ ඔබට සහ ගෙදර පාවිච්චියට හොයන හැමතෙම ඉතා අනර්ග ට්‍රිමර් එකක් මේක. C type charging port එකක් තියෙන්නේ. හොඳ දිග වයර් එකක් තියෙනවා. අර කොට වයර් කෑලි නැතුව. ඒ වගේම තමයි මේ ට්‍රිමර් එකක්. අනර්ග මෙටල් නිමාවක්. හොඳ ඝනකම්, හොඳ බර මැෂින් එකක්. ඒකෙත් මෝටර් ගාඩ් එකක් ඔයගලන්ට පේනවා. C type charging port එකක්. හොඳ ස්පීඩ් මැෂින් එකක්. ඉතින් ඔබට පුළුවන් අපෙන් මිලදී ගන්න වගකීමක් එක්ක හොඳ ට්‍රිමර් එකක් හොයන කෙනෙක්ට මේ බලන්න හොඳ මේ කේබල් එක පොඩි කේබල් කෑලි හම්බෙන්නේ ගොඩක් ඒවට මේක හොඳ නිමාවක් තියෙන බොක්ස් එකේ ඉඳලා සියලු දේ අනර්ග නිමාවක් තියෙන මැෂින් දෙකක් මේ දෙකම අලුතෙන්ම ඔවුන් හඳුන්වලා දෙන. ඉතින් ඔබට පුළුවන් මිලදී ගන්න අපෙන් description box එකේ විස්තර දෙනවා. ඉතින් අපි ඉල්ලා සිටිනවා ඔබට කැමති නම් මිලදී ගන්න පුළුවන් වගකීමක් එක්ක හොඳ ට්‍රිමර් එකක් පාවිච්චි කරන කෙනෙක්. බ්‍රෂ් එක එනවා මේ ඇටැච්මන්ට් ක්ලිප් හම්බෙනවා මේ දෙකටම. ඉතින් වෙන ඒ වගේම ඉතින් ඒව නෙමේ වැදගත් වෙන්නේ මේ මැෂින් දෙක හොඳ නිමාවක් හොඳ බරක් බලන්න හරිම අනර්ග නිමාවක් තියෙන මැෂින් දෙයක්. මේක හරි හැන්ඩි මැෂින් එකක්. මේ පොඩි එක සාක්කුවේ දාගෙන උනත් එහෙම යන්න පුළුවන්. ගෙදර පාවිච්චි කරන අයට බෑග් එකේ දාගෙන ඕන තැනක අරන් යන්න පුළුවන් මැෂින් එකක්. ඉතින් ඔයගලට පුළුවන් අපෙන් මේ දෙකෙන් කැමති එකක් මිලදී ගන්න වගකීමක් එක්ක. බොහොම ස්තුතියි. ඔබටත් මෙය ඇනවම් කිරීමට අවශ්‍යද? එසේනම් තිරයේ දිස්වන අංකයට අමතන්න. වැඩ විස්තර සඳහා පහත දක්වන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක වෙත පිවිසන්න. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.